ආපහු කුණුහරුප කියන්න බෑ. ඔබගේ අම්මට කියලා නම් කිව්වේ නෑ. දේශික පුතා කියලා කිව්වා. Bye bye. මීට වැඩිය හොඳයි. මීට වැඩිය හොඳයි. අම්මට අම්මට පලයන් ගිහින් මේ රට විනාශයි. ඩයලොග් කාරයෝ මට කෙලින්නේ උන් ඩයලොග් කාරයෝ කියන්නේ. මුන්ගේ සිම් දෙන මුන්ගේ අම්මට කෙලිනවා සිම් එක සල්ලිත් අරගෙන සිම් එක වැඩ කරන්නේ ආවට පස්සේ. ඩයලොග් එකේ කෙලිනවා දාගෙන. අපේ සල්ලි ටික ඉවරයි. මොන මගුලක්ද බං මේ උත්තර උදාලා මේක අරගෙන බලන්න. අර මේ බාබලම් බල්ලෝ. කනවා කැවුච්ච මුන්ගේ මම නම්. බෑ මොනවද පේ කැරි හුත් එක පුතලා අම්මට හොකන්න පාර පේන්න කවලම් කරලා. අපි මෙහෙම කියන්නම් මං පාන් කිරිත්තගේ පේ ඩීසල් වගේ. මොකද කියන්නේ? පාන් කිරිත්ති තමන්ගේ පාඩුවේ හුත්ත පළල් කරතෙයි. උන්ගේ පැටවුන් වටේට ඉඳගෙන අතේ කෙල කෙලාතෙයි. මේවා බල බල තනි කෑඳ ඇත්තෙක් ගස් වෙන හුකතෙයි. පාන් කිරිත්ති හිකුම නවත්තා කේන්තියෙන් ආවා. කෑඳැත්තාගේ කළු පයි තඩියෙන් අල්ලා සෙලවුවා. ඊට පස්සේ ඌ ලටපට ගාලා අතේ කෙල කෙල අතෙයි. මේවා බල බල තනි කෑඳ ඇත්තෙක් ගස් වෙන එක හුකතෙයි. අනුන්ගේ කිඹි වල ගඳ ඉඹ ඉඹ ඉන්නවට වඩා තමන් හුකන දේ හරියට හුකපන් කියලා කිව්වේ හඬා. සෝර මං කෙටියෙන් ගැහුවේ. පියානෝ අපේ පියා වෙහි බේරෙන මහා වැස්සේ යකඩ තොප්පි ඉස්සර හිර වුණා. ටිකක් නෙවෙයි ගොඩක්. එක්සෙන්ස් එක්ස් හරි. සමහර පිටයි. සෝමතිලක ජය මහා සර් මේ මම පළවෙනි ගෝලයා එක්සෙන්ස් එක්ස් හරි. කොහොමද ඔන්න? හීහානෝ අපේ පියා අම්මාලා සිරි. නෑ ගුණවර්ධන කපුගේ සර් මෙහෙම කියනවනේ. දවසක් පැන නැති නෑ ඔය සුදු නැන්දෑ ගේ දොර වැහුවේ. ටඩං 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 ඉස්සරු වැලක ජංගියක්වත් වනා ගන්න බෑ. මේ කැරියා ඔක්කොම උස්සනවා. අද නම් කපනවා ඕකගේ බිජ්ජ. මේ අපේ අම්මා කතා කරොත් මං උඹලා ගෙදර ගියා. උඹ අපේ ගෙදර යන්න එපා මං මේ පොඩි වැඩකට ආවා බටලන්දට. මට බෑ බේසික් පුතෝ බොරු කියන්න. දෙමව්පියන්ට බොරු කියන්න හොඳ නෑ කියලා උඹ දන්නේ නැද්ද? DJ Vanuka Valana Music. බලන්න උඹට. පිස්සුද පාර මැද්දේ රෙන්නේ? පාර මැද්දේ රෙන්නේ. මොන අම්මට සිරි වෙනවා කොල්ලට සොරි වෙනවා. මේ මගේ පරණ පාස්වර්ඩ් එක LOX. අපෝ ඔයානේ පාර පේන්නේ නැද්ද හරියට? තමුසේ මගේ ජීවිතෙන් ගිය දවසේ ඉඳන් මට හොඳටම හරි පාර පේනවා. හිටියේ තමුසේ කියලා දන්නවනම් ස්ටිකර් කරගෙන යන්නේ. එහෙම තරහක් තියාගන්න එපා ඉතින්. ජීවිතේට මිනිස්සු එනවා යනවා ඒක සාමාන්‍යයි. ජීවිතේට පැමිණි ගියාට ස්තුති සොඳුරි සියලු දේ අනිත්‍යයි කියලා ඉවසුවා. නමුත් ඉවසලා ඇති පිරිමින් නම් ඇති වෙන්න. ඒත් මේවා ගල් කියලා යුතුවද නොරිදෙන්න. තේරුම් ගනින්. හරි හරි දැන් ඔය මෙතනින් යන්න. යනවා තමයි. ඒත් මට තමුසේ දැක්කට පස්සේ මෙතනින් යන්න හිතෙන්නේ නෑ. මම කරපු මෝඩකම් මතක් වෙනවා. කෑවේ බිව්වේ ෆෝන් ඔබ ඔබ යාළුවෝ කපලා ආතල් සීමා කරලා සත්‍ය ප්‍රේමයේ පිවිතුරු භෘංග රාජා වෙන්න ගියා මං. එහෙම තමයි ආදරේ. නෑ එහෙම නෑ. ඒක ආදරේ නෙවෙයි. මගේ ඇඟ ඇතුලේ හිටපු තප්පුල්න මී ගොනා. යාළුවන්ට ඒ ගියම නෑ කියලා FB එකේ රිලේෂන්ෂිප් දාලා ගෙදරටත් කිව්වා. අපේ අම්මා බත් අනලා කට කට මට්ට කවලා අනකෝ පුතේ උඹේ අර සුදු නෝනා කියලා. කොල්ලා අනාතයි. එහෙනම් ඉතින් ඉන්න කාලේ රැක් ගන්න එපා. අනේ මේ සුන්දරි යන එක කොහොමත් යනවා. රැක ගන්න වෙන්නේ ඊළඟට රැවටෙන අනික් එවුන්. අනික ඉතින් මේ යනවා කියලා කිය කිය ගියේ නෑනේ. හිතුවේ තරහා වෙලා කියලා. බලද්දි වෙන එකෙක් එක්ක සෙටුත් වෙලා. අපෝ ඇයි ඔහොම? ආදරේ කරපු කාලේ සුන්දර මතක ටික හිතේ තියාගෙන සැනසෙනවකෝ. සුන්දර මතක කෙසේ වෙතත් සුන්දර ටෝක් නම් ගොඩක් තියෙනවා. සමහර ටෝක් මතක් වෙද්දි උණ්ඩ පුපුච්ච කටෙන් එන්න හදනවා. මොන ටෝක් එක මතක් වෙද්දිද? බං එක බබාට දකුණේ ඔයාට කියලාත් කිව්වා. Dilshan සකයෝ ලැට් එකට වෙලා බීඩි ගහන්න නැතුව වරෙන්. මට දැන් රෙවෙන්න හදන්නේ. ආයුබෝවන්. ආයුබෝවන්, ආයුබෝවන්. කොහොමද? හොඳටම හොඳයි. දැන් ඔබ ගැන ඔබ අඳුන්වලා දෙනවා නම් කොහොමද ඔබ අඳුන්වලා දෙන්නේ? මං කියන්නේ ජනාධිපති මම කියන්නෙම නෑ. නෑ නෑ එහෙම කියන්නේ මම කියන්නෙම නෑ. අපි එහෙනම් ඉස්සරහට යමු. හරි. ඔබේ පළවෙනි ප්‍රශ්නය රුපියල් 2000යි. අන්න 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 අන්න. CID යනු අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව, B රාජ්‍ය බුද්ධි සේවාව, C විශේෂ කාර්ය බලකාය, D අපරාධ විමර්ශන අංශ. නෑ මම දන්නේ නෑ. දන්නේ ඒක උත්තරේ දන්නේ නෑ. දන්නේ නෑ. වගකීමෙන් කියලා දන්නේ නෑ. වගකීමෙන් කියලා දන්නේ නෑ. කොහොම වුණත් බොහොම ස්තුතියි මේ තරගයට ආවාට. අපි ඔබට සුබ ඔප්පට සිරි ගෑනු කෝල් 10යි. ඇයි බබා කෝල් කරේ? දැන් මං කියපු දේ තේරුණාද? Sorry, sorry. Violence. එලා මගේ රත්තරන් යාළුවනේ අපි අම්බුළු ඔය උඩ ඉන්නේ පොඩ්ඩක් පෙන්නන්න උද්දී අම්බුළු ඔය ඉඳන් පල්ලෙහා. අම්බෝ. වාව්. පිස්සු ඇදෙනේ මෑ. 100ට මාරම වටිනවා. ආ මහ වෙඩි ගන්න. හැබැයි බොරු කියන්න ඕනේ නෑ. කක්ක මලක් තිබ්බනම් මග තියන්නේ ඒක යනවා සුවර්. හරිම අමාරුවෙන් නැංගේ. මේක දැන් අල්ලන් ඉන්නේ හරි අමාරුවෙන්. නැග්ගා නෙමෙයි ෆ්‍රෙන්ඩ් ඔව්. නැග්ග වුණා. මේ ඇත්තම කිව්වොත් එහෙම මේ බොරුවට ඉන්නේ අපි බය වෙලා ඉන්නේ. රාවණාගේ අම්මා ගන්න විදියක් නෑ. හරි අමාරුයි. බෑ පියව්. බෑ බෑ හොල්ලන්න එපා. උඹ හොල්ලන්න උඹ හොල්ලන්න එපා ඔය වීඩියෝ එක බලද්දිත් බය හිතුණා ඊට පස්සේ. යන්න බෑ ලැජ්ජයි. අම්මෝ. බයි. ගැම්ම. ඇත්තටම යකෝ මං බඩ වෙලා හිටියා නම් ළමේ හම්බෙලා උඩ. අපේ හදේ ජනපති බත්තර මුල්ලේ සීල රතන සාදු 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 සාදු. මේක අපි ළඟ රට අපි ළඟ සාදු නැතුව වෙන වෙන පිස්සන්ට ඡන්දෙ දෙන එවුන්ට දෝදු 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 දෝදු. සීලෙ අපිට අපි ඔය මොකාටවත් බය නෑ එඩිතරකම අඩුවක් නෑ ජාතිය ආගම බේරගන්න ඔබ වගේ කෙනෙක් නෑ. මේක අපි ළඟ රට අපි ළඟ නීතිය. සෙල්ලම් බෑ අපේ මොළ හේදු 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 හේදු. සීලෙ අපිට අපි සීලෙ. මට බෑ මට බෑ ඩැඩි. මට බලකලොත් මං මැරෙනවා. මැරියන් තෝ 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 මං තෝ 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 මං I'm මැරෙනවා. not going to marry a stupid fool like මේ him, මේ Daddy. මේ මේ උඹ ඉංග්‍රීසි කෑ දාලා No. මහා බය කරන්න එපා. Dad, you have to understand. How can I marry a person අප්පට like හුඩු. that? He's මේක such an ඉංග්‍රීසියෙන් idiot, Dad. පනිනවා. He's so stupid. He's a freak, an imbecile. He can't understand anything. අපියා තෝ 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 දන්නේ නැත්නම් ඉංග්‍රීසි දන්නේ නැහැ කියලා. පලයන් යන්න. අපි උකෝ මුකෝ. මොකද්ද? I am උකෝ මුකෝ chairman. මොකද්ද උකමුකෝ කියන්නේ? උකෝ මුකෝ කියන්නේ සර් උතුරු කොළඹ මුස්ලිම් කොංග්‍රසය. ඒකේ සභාපති සර් මම. एक गणपत बजाना काय को बंद किया?